සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් වෙනද වගේම ඔයාලා අදත් මාත් එක්ක එකතු වෙන්නේ මගේ YouTube channel එක හරහා. මම අද ඔයාලට කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ introduction to Python. Python programming language එක පිළිබඳව පොඩි introduction එකක්. ඉතින් මම කලින් වීඩියෝ එකකින් ඔයාලට කියලා දුන්නා computer programming language එකක් කියලා කියන්නේ මොකක්ද? ඒ වගේම types of programming languages පිළිබඳව ඒ වගේම history of the programming languages පිළිබඳව මම ඔයාලට කියලා දුන්නා. ඉතින් මම හිතනවා ඔයාලා idea එකක් ගන්න ඇති කියලා. ඉතින් මම ඉස්සරහට බලාපොරොත්තු වෙන්නේ Python programming language එක පිළිබඳව ඔයාලට කියලා දෙන්න කොහොමද අපි Python වල වැඩ කරන්නේ කියන එක. ඉතින් මම අද ඒක ප්‍රතිඵලයක් විදිහට අද මම ඔයාලට කියලා දෙන්න හිතුවේ Python programming language එක පිළිබඳව පොඩි introduction එකක්. ඉතින් මම ආරාධනා කරනවා මාත් එක්ක එකතු වෙන්න. ඔයාලට පුළුවන් මාත් එක්ක programming languages පිළිබඳව දැනුම ලබා ගන්න. ඉතින් අපි අද බලමු introduction to Python. Python programming language එක කියලා කියන්නේ මොකක්ද කියලා. Python is widely used. ගොඩාක් අය භාවිත කරනවා Python කියන programming language එක. ඒ වගේම interpreted අර්ථකථනය කරලා තියෙනවා object oriented programming language එකක් විදිහට Python programming language එක අපිට හඳුන්වන්න පුළුවන්. high level programming language එකක් තමයි Python programming language එක කියලා කියන්නේ. ඒ වගේම easy syntaxes Python programming language එක තුල ඉතාම පහසු syntaxes තමයි භාවිත වෙන්නේ. මෙහෙම කිව්වොත් programming languages මුල සිට ඉගෙන ගන්න කෙනෙක් නම් ඇත්තටම Python කියන programming language එක භාවිත කරලා ඉතාම පහසුවෙන් සරලව programming languages පිළිබඳව idea එකක් ගන්න පුළුවන්. දැනුම ලබා ගන්න පුළුවන්. ඒ තරම් පහසු භාෂාවක් විදිහට Python programming language එක අපිට හඳුන්වන්න පුළුවන්. ඒ වගේම used for general purpose අපිට Python programming language එක general purpose පොදු අරමුණු සඳහා භාවිත කරන්න පුළුවන්. අපිට ඕනි output එක මොකක්ද? ඒ විදිහට අපිට input එක අදාළ කරගෙන coding කරලා අපිට අවශ්‍ය output එක ලබා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම created by Guido van Rossum කියන නැමැත්තා ඇතුළුව තවත් කීප දෙනෙක් විසින් තමයි Python කියන programming language එක හඳුන්වලා දීලා තියෙන්නේ. ඉතින් මේ විදිහට තමයි Python programming language එක අපිට හඳුන්වන්න පුළුවන්. ඒ වගේම what makes Python special? ඇයි Python කියන programming language එක special සුවිශේෂී වෙන්නේ? easy to learn. ඇත්තටම Python programming language එක ඉගෙන ගැනීම ඉතා පහසුයි. easy to teach. තවත් කෙනෙකුට ඉගැන්වීමට පහසුයි. easy to use. ඒ වගේම භාවිතා කරන්න හරියම පහසුයි. easy to understand. තේරුම් ගැනීම පහසුයි. ඉතා සරල syntaxes භාවිතා කරලා අපිට පුළුවන් අපේ Python programming language එක භාවිතා කරන්න. ඉතින් අපිට ඉතාම පහසුවෙන් තේරුම් ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම easy to obtain. අපිට ලබා ගැනීම ඉතාම පහසුයි. ඉතින් programming languages පිළිබඳව මුලින්ම ඉගෙන ගන්න කෙනෙක්ට නම් ඇත්තටම Python කියන programming language එක භාවිතා කරලා සරල විදියට programming languages පිළිබඳව idea එකක් ගන්න අවස්ථාවක් තියෙනවා. Where is Python used? Python භාවිත වෙන ස්ථාන ඉතින් ඔයාලා දන්නවා Google වගේ search engines වලින් අපි කරන්නේ අපිට අදාළ මොනවා හරි දෙයක් ගැන ඕනි වුණොත් අපි search කරලා තොරතුරු ලබා ගන්න එක කරන්නේ. අන්න ඒ වගේ මොනවා හරි දෙයක් ගැන අපි හිතමු flowers කියලා flowers කියන එක search කරාම flowers කියන එක ගැන ඊට අදාළ websites අපිට ගණනාවක් ranking පිළිවෙලට බලා ගන්න පුළුවන්. අන්න ඒ විදිහට bestම result එක වඩා සුවිශේෂී result එක ලබා දෙන්න මෙන්න මේ Python programming language එක භාවිත වෙන තැනක් තමයි මෙතන. ඉතින් ඔයාලා මතක තියාගන්න. අන්න ඒ වගේ rankings website වලට අදාළ ranking පිළිවෙලට අපිට ලබා දෙනවා. ඉතින් මේකට භාවිත කරනවා Python. ඉතින් Python භාවිත වෙන එක තැනක් තමයි search engine වල වඩාත්ම best result ලබා දීම කියන එක. ඊළඟට Dropbox කියන cloud storage
ඔයාලා අහලා ඇති දන්නවත් ඇති. එතකොට මේකෙදි මේකේ සර්වර් ක්ලයන්ට් ඇප්ලිකේෂන් ඒ කියන්නේ Dropbox කියන software එක භාවිතා කරලා අපිට පුළුවන් අපේ data information store කරන්න cloud store එක තුල. එතකොට අන්න ඒ client maintain කරන්න පුළුවන් client application. ඒ වගේම server එක code කරලා තියෙන්නේ මෙන්න මේ Python කියන programming language එක භාවිත කරලා. එහෙනම් Dropbox කියලා කියන්නේ Python භාවිතා වෙන තවත් එක්තැනක් විදිහට අපිට හඳුන්වන්න පුළුවන්. ඊළඟට Netflix වගේ මෘදුකාංග. ඔයාලා දන්නවා ගොඩක් වෙලාවට users ලගේ අවධානය ඒ වගේම එයාලගේ උනන්දුව ඇති කරවන්න සමහර දේවල් නිර්මාණය කරලා තියෙනවා. ඉතින් crowd එකක් හදන්න නේද? අන්න ඒ වගේ. ඉතින් මැෂින් ලර්නින් භාවිතා කරලා අන්න ඒ වගේ යූසර්ස්ලගේ ක්ලස්ටර් එකක් හදන්න, එයාලගේ උනන්දුව ඇති කරන්න, එයාලව එකට එකතු කරන්න. ඉතින් Netflix කියන මෘදුකාංගය නිර්මාණය කරන්න කෝඩින් සඳහා Python කියන programming language එක භාවිත කරලා තියෙනවා. ඔයාලා මතක තියාගන්න. ඒ වගේම BitTorrent කියන software සඳහාත් භාවිතා වෙනවා Python ගොඩක්. ඒක අපි දන්නවා BitTorrent software කියලා කියන්නේ වඩාත් පහසුවෙන් peersලා අතර ඒ කියන්නේ ෆයිල් share කරන්න පුළුවන් software එකක් BitTorrent කියලා කියන්නේ. ඔයාලා දන්නවා ඇති. ඔය ගොඩක් වෙලාවට films වගේ legally කිසිම බලපෑමකින් තොරව අපිට පහසුවෙන් පුළුවන් ෆයිල් share කරන්න normal Python files විදියට. ඉතින් ඒ සඳහා BitTorrent කියන මෘදුකාංගය සඳහා Python කියන programming language එක ගොඩක් භාවිත වෙනවා. ඉතින් BitTorrent කියලා කියන්නේ Python programming language එක භාවිත වෙන ස්ථානයක් කියලා අපිට හඳුන්වන්න පුළුවන්. ඒ වගේම NASA ආයතනය ඔයාලා හැමෝම දන්නවා. ඉතින් මේ NASA ආයතනය තුලත් scientific calculation විද්‍යාත්මක ගණිත කර්මයන් කරන්න පරිගණකවල ගොඩක් භාවිතා කරනවා Python programming language එක. එහෙනම් NASA ආයතනය කියලා කියන්නේ NASA ආයතනය තුල scientific calculation කරන්න භාවිතා වෙන language එකක් විදිහට Python programming language එක හඳුන්වන්න පුළුවන්. ඒ වගේමයි National Security Agency ඔයාලා දන්නවා ඇමරිකාවේ cyber security වල ප්‍රධාන මූලික ස්ථානය. ඉතින් ඒ cyber security and other encryption and decryption work is done using Python. ඉතින් මේ cyber security වලත් ඔය encryption decryption වැඩවලට ගොඩාක් භාවිතා කරනවා Python programming language එක. ඉතින් National Security Agency එක තුල cyber security වලට භාවිතා කරන programming language එකක් විදියට අපිට Python programming language එක හඳුන්වන්න පුළුවන්. ඉතින් මේ විදියට Python programming language එක ගොඩක් තැන්වල භාවිතා වෙනවා. ඉතින් මේ සමහරක් ඔයාලා මතක තියාගන්න මෙන්න මේ තැන්වල Python programming language එක භාවිතා වෙන ආකාරය. Where can see the Python in action? Python ක්‍රියාත්මක වෙන තැන් we see it every day and almost everywhere. It used extensively to implement complex internet service like it. අපිට ගොඩාක් තැන්වල Python use වෙනවා දකින්න පුළුවන්. ඉතින් අන්තර්ජාලය වගේ සංකීර්ණ ක්‍රියාවලින් සඳහා Python භාවිත වෙනවා. search engines, ඒ වගේම cloud storage and tools, social media, many developing tools are implementing Python. ගොඩාක් ඔය developing tools සඳහා Python programming language එක use වෙනවා. ඉතින් අපිට මේ කියන තැන්වල Python use වෙනවා දකින්න පුළුවන්. ඉතින් මේ විතරක් නෙමෙයි ගොඩාක් අවස්ථාවන් තියෙනවා. ඉතින් මේ කිහිපයක් වමනයි. ඒ වගේම career opportunities Python programming language එක නිසා career opportunities job market එක හැදෙනවා ගොඩාක්. big data, ඒ වගේම web testing, web development and frameworks side, ඒ වගේම game development, smart devices, ඒ වගේම AI artificial intelligence කියලා කියනවා අපි කෘත්‍රිම බුද්ධිය කියලා. ඒ වගේ අවස්ථාවන් සඳහා data science අපි කියනවා දත්ත විද්‍යාව. ඉතින් මේ වගේ ගොඩාක් job market career opportunities අවස්ථාවන් ලැබෙනවා Python programming language එක භාවිතයත් එක්ක. ඒ වගේම versions of Python මම කිව්ව ගොඩාක් Python versions තියෙනවා. ඉතින් අද වෙනකන් ඔයාලට පුළුවන් ඔයාලට මම පේන්න තියෙනවා Python 3, Python 3.6, Python 3.6.5,
Python 3.7.0 ඉතින් මේ විදිහට මේ versions release වෙලා තියෙන date තමයි මේ තියෙන්නේ. ඉතින් මේ විදිහට Python වල versions ගණනාවක් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් Python 3 version 3 වලට මෙහා version එකක් download කරලා install කරගත්තොත් අපිට පුළුවන් Python වල code කරන්න. ඉතින් ඊළඟට අපි බලමු how to get Python and how to get to use it. ඉතින් ගොඩාක් there are several ways to get your own copy of Python 3 depending on the operating system you use. ඉතින් ඔයාලට ගොඩාක් ක්‍රම තියෙනවා ඔයාලගේ computer එකට Python ගන්න. ඉතින් downloading and installing Python. ඉතින් මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද Python version 3 or 3 වලට මෙහා version එකක් අරගෙන අපි latest version එකක් කොහොමද computer එකට install කරගන්නේ කියලා. ඉතින් if you are Windows user, start the downloaded .exe file and follow all the steps. ඉතින් අපිට ගන්න තියෙන්නේ exe file එක. ඊට පස්සේ file එක open කරාට පස්සේ අපිට පුළුවන් දීලා තියෙන rules follow කරන්න. ඉතින් අපිට මේ විදිහට install කරගන්න පුළුවන්. හරි. මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද Python download කරගන්න කියලා ඔයාලගේ computer එකට. ඊට අමතරව මම ඔයාලට video එකේ description එකෙන් Python download කරගන්න පුළුවන් link එක දාන්නම්. ඉතින් ඔයාලට පුළුවන් මේ link එක භාවිත කරලා Python ඔයාලගේ computer එකට install කරගන්න. දැන් මම කියලා දෙන්නම් ඔයාලට කොහොමද ඔයාලගේ computer එකට Python install කරගන්න කියලා. උදාහ කරන්න ඕනේ ඔයාලගේ computer එකේ web browser එක භාවිත කරලා මේ විදිහට Python download කියලා type කරලා search කරන්න ඕනේ. search කරාම ඔයාලා මේ වගේ එකකට අරන් යනවා. ඉතින් ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් download Python කියන මෙන්න මේ link එක උඩ click කරන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ වගේ interface එකකට අරන් යනවා. ඔයාලට බලා ගන්න පුළුවන් download the latest version for Windows කියලා. download Python 3.10.2 කියන latest version එක මේ විදියට දීලා තියෙනවා. ඉතින් අපිට පුළුවන් මෙන්න මේ කියන link එක උඩ click කරාට පස්සේ අපේ computer එකට Python download කරගන්න. ඉතින් මෙහෙම පහළට යනකොට ඔයාලට බලා ගන්න පුළුවන් මේ තියෙන්නේ Python වල versions එක එක කාලවලදී release වුණ ඒවා. ඉතින් අවශ්‍ය නැහැ. ඔයාලට පුළුවන් මෙන්න මේ link එක උඩ click කරලා මේ විදියට ඔයාලගේ computer එකට Python download කරගන්න. ඉතින් මේ විදියට download වුණාට පස්සේ open කරාට පස්සේ අපිට පුළුවන් install කරන්න. ඊට පස්සේ අපිට කියන්නේ download කරලා ඉවර වුණාට පස්සේ install කරන්න කියලා. ඉතින් මෙන්න මෙතන අපි tick එක දාන්න ඕනි. ඊට පස්සේ අපි install now කියන එක උඩ click කරනවා. ඊළඟ computer එකට ඔයාලා Python install කරලා ඉවර වුණාට පස්සේ මේ විදියට මෙතන search කරන්න පුළුවන් Python කියලා. ඊට පස්සේ අපිට මේ විදියට අපි install කරගත්තු Python අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා ඉතින් මෙන්න මේ වගේ interface එකක තමයි අපි Python වල වැඩ කරන්නේ. ඉතින් මම example එකක් විදියට ඔයාලට මෙහෙම දෙයක් කියන්නම්. මට print කරගන්න ඕනි මගේ නම. එතකොට මොකද මම කරන්නේ? print වරහන් ඇතුලේ කමාස් ඇතුලේ මම මගේ නම ටයිප් කරනවා Hashani Rajapaksha. Hashani Rajapaksha. ඊට පස්සේ මේ විදියට එන්ටර් කරාම මේ විදියට මගේ නම Hashani Rajapaksha කියලා print වෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මම මේ කිව්වේ ඔයාලට උදාහරණයක් පමණයි. ඉතින් මෙන්න මේ වගේ තමයි Python වල වැඩ කරන්න පුළුවන් වෙන ඉස්සරහට. ඉතින් මම ඊළඟ සතියේ ඔයාලට කියලා දෙන්නම් Python programming language එක භාවිත කරලා කොහොමද programs create කරන්න කියලා. ඉතින් මම හිතනවා ඔයාලට ගොඩක් ප්‍රයෝජනවත් ඇති කියලා. ආරාධනා කරනවා හැමදාමත් මාත් එක්ක එකතු වෙලා ඉන්න. ඔයාලට පුළුවන් මාත් එක්ක programming languages පිළිබඳව දැනුම බෙදා ගන්න. ඉතින් මම ලබන සතියේත් බලාපොරොත්තු වෙනවා Python language එක භාවිත කරලා කොහොමද program create කරන්න කියන එක ගැන ඔයාලට කියලා දෙන්න. Thank you.